ඔයා හිතන්න ඔයා කරන්නේ ක්‍රිප්ටෝ රිලේටඩ් channel එකක් කියලා. ඒ ඔයාට පුළුවන් වෙන කෙනෙක්ගේ channel එකේ තියෙන ක්‍රිප්ටෝ රිලේටඩ් Telegram channel එකේ ඉන්න members ලා ටික ඔයාගේකට add කරගන්න. හරිද? ඉතින් මේක ලක්ෂයක් members ලා හිටියත් add කරන්න පුළුවන්. වැඩේ කරන්න අපිට script එකක් ඕනේ. මේක ඇවිල්ලා Python script එකක්. හරිද? මම වීඩියෝ එකේ description එකේ link එකක් දාන්න. ඒකෙන් ඔයගලන්ට ඔක්කොම ටික download කරගන්න පුළුවන්. ඔයගලන්ට පේනවද දැන් නැහැ. දැන් ඔන්න 4 දෙනෙක් add වෙලා තියෙනවා. හරිද? ඒ වගේ පොඩ add වෙනවා. හරිද? ඉතින් ඔක පොඩ්ඩක් කියලා දාලා තියන්න ඕනේ. මේක මේව යටට යන්න දෙන්න ඕනේ. එතකොට දන්නේම නැතුව ඔක add වෙලා තියෙනවා. ඉතින් ඔක ඔයගලන්ට තියෙන්නේ ඔයගේ දාලා නිකම්ම මුකුත් නොකර ඉන්න තියෙන්නේ කියන්නේ. Welcome guys. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් ආවේ. අද ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. හරිද? ඉස්සල්ලා ගෙන ආපු වීඩියෝ එකේම ගොඩාක් වැදගත් වැඩක්. හරිද? මේකෙන් අපි කරන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ ඔයගොල්ලන්ගේ Telegram channel එකක් තියෙනවා. හරිද? group එකක් හරි channel එකක් හරි තියෙනවා. ඒ channel එකේ members ලා ගොඩක් නැහැ. කට්ටිය අඩුයි. ඔයගොල්ලෝ ඔයා හිතන්න ඔයා කරන්නේ crypto related channel එකක් කියලා. ඉතින් ඔයාට පුළුවන් වෙන කෙනෙක්ගේ channel එකේ තියෙන crypto related Telegram channel එකේ ඉන්න members ලා ටික ඔයාගේකට add කරගන්න. හරිද? ඉතින් මේක ලක්ෂයක් members ලා හිටියත් add කරන්න පුළුවන්. ලක්ෂයක් නම් මම කරලා නැහැ. සාමාන්‍යයෙන් 2000 3000 ඩිග් ගාලා සාමාන්‍යයෙන් පැය ගානකින් අපිට ඇදලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන්. හරිද? ඉතින් මේක දවස් දෙකක් විතර run කරන්න ඕනේ. ඉතින් step by step run කරන්න පුළුවන්. script එකක් තියෙන්නේ. මම මේ කරන විදිහ පෙන්නන්නම්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක එක දිගට run කරන්න පුළුවන් නම් තමයි members ලක්ෂයක් වුණත් අපිට add කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරිද? හරි. මේ වැඩේ කරන්න අපිට script එකක් ඕනේ. මේක ඇවිල්ලා Python script එකක්. හරිද? මම වීඩියෝ එකේ description එකේ link එකක් දාන්න. ඒකෙන් ඔයගලන්ට ඔක්කොම ටික download කරගන්න පුළුවන්. ඉතින් අපි යන් වැඩේට. හරිද? මුලින්ම ඔයගොල්ලෝ Telegram එකට web එකෙන් log වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ computer එකේ. මේක phone එකෙන් කරන්න බෑ. හරිද? මතක තියාගන්න phone එකෙන් කරන්න බෑ. ඊට පස්සේ log වෙලා ඔයගොල්ලෝ channel එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Telegram එකේ channel එකක් හදන්න normal create ගිහිල්ලා හදන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා දැන්ටමත්. මෙහෙම වෙන්න මෙතනින් new channel ගිහිල්ලා මෙතනින් එක්කෙනෙක් add කරගෙන මෙතෙන්ට channel name එක දෙන්න තියෙන්නේ. හරිද? දීලා normal add කරගන්න තියෙන්නේ. ඉතින් මම එකක් add කරගෙන තියෙනවා Shamod testing කියලා. subscribers ලා දෙන්නයි ඉන්නේ. මේක තමයි මගේ channel එක. හරිද? ඉතින් දැන් මම මේ channel එකට add කරන්නේ මම මේ එකක් හොයාගෙන තියෙනවා e-money india කියලා. මේකේ 17 දෙනෙක් ඉන්නවා subscribers ලා. මම මේ 17 තමයි මගේ එකට add කරගන්නේ. හරිද? මේක 1000ක් නෙමෙයි ලක්ෂයක් වුණත් 3000ක් වුණත් ඕනෑයක් add කරගන්න පුළුවන්. හරිද? මම මේ තියෙන එක group වල join වෙලා මම මේවා add කරලා බැලුවා add වෙනවා. හරිද? ලංකාවේ ඒවා මම කරලා පෙන්නන්නේ නැහැ. නැත්නම් ලංකාවේ උන් කේස් දාන හින්දා මම e-money india කියලා එකක් හොයාගත්තා. ඒක දැන්ට add කරලා පෙන්නන්න. හරිද? ලංකාවේ වලත් කරන්න පුළුවන්. මොකද live video එකේ එහෙම ලංකාවේ channel එකේ තියෙන ඒවා members add කරන එක හරිය නැහැනේ. ඒ හින්දා මම ඉන්දියාවේ channel එකක් හොයාගත්තා. ඒකෙන් කරන්න පුළුවන්. හරිද? මුලින්ම මේ වැඩේ කරන්න ඔයගොල්ලෝ Python download කරගන්න ඕනේ. හරිද? Python download කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් Python download කියලා type කළා. එන first page එකට යනවා. ගිහලා මෙන්න මෙතන download Python කියන එක latest එක download කරගත්තා නම් හරි. හරිද? download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට file එකක් එයි. මම මේක download install කරගන්න ඕනේ. install කරලාදී මතක තියාගන්න මෙන්න මේ විදිහට එන තැන ඔයා මෙන්න මේ දෙකට ටික් දෙක දාන්න ඕනේ අනිවාර්යෙන්. හරිද? ඔය දෙක අනිවාර්යෙන් දාන්න ඕනේ. දාලා customize installation ගිහිල්ලා next දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ටිකට ටික් ටික දා ගන්න ඕනේ. හරිද? මේ තියෙන ඔක්කොම ටික් ටික දාලා install කියන එක දෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ yes කරන්න. එතකොට දැන් ඔක install වෙනවා. හරිද? ඊට පස්සේ ඔයගලන්ට මම දෙන description එකේ දෙන link එකෙන් ඔයගලන්ට download කරගන්න පුළුවන් VS Builder tool කියලා. හරිද? ඒක ඔයාලට ඕනනම් website එකෙන් ගන්නත් පුළුවන්. මෙහෙම type කරලා ඕනනම් මම දෙන description එකෙන් ගන්නත් පුළුවන්. හරිද? website එකෙන් ගන්නත් පුළුවන්. ඕනනම් මම දෙන tool මේ description එකේ දෙන zip එකෙන් ගන්නත් පුළුවන්. මෙතනින් download කරගන්නත් පුළුවන්. මේ free download වලින් නැත්නම් අර මන් දෙන එක download install කරගන්න. හරිද? ඒක install කරද්දී මේක double click කරලා install කරන්න ඕනේ. මේකේ සාමාන්‍යයෙන් 1.8 GB වගේ එකක් download වෙනවා. හරිද? ඉතින් ඒක මම ආයි download කරන්න යන්නේ නැහැ. මේක මෙහෙම install කරලා continue කළාට පස්සේ ඔයගලන්ට එයි බලමු දැන් මම install කරලා තියෙන ඉඳන් මට සමහරවිට එන එකක් නැති වෙයි. හරි මට ඒක එන්නේ නැහැ. ඕගොල්ලන්ට එන්නේ මෙන්න මේ වගේ එකක් නෙමෙයි. ඕගොල්ලන්ට එන එකේ මම ෆොටෝ එකක් පෙන්නන්නම්. මෙන්න මේ වගේ එකක්. හරිද? මෙන්න මේ වගේ එකක් අර ඕගොල්ලෝ ඩබල් ක්ලික් කළාට පස්සේ ඕගොල්ලන්ට එන්නේ මෙන්න මේ වගේ එකක්. හරිද? මේකේ ඕගොල්ලෝ මෙන්න මේ මෙතන තියෙන උඩම තියෙන එකට මේ මගේ mouse එකේ තියෙන තැනට ටික් එක දාලා install කියන එක ක්ලික් කරනවා. install කියන එක තියෙන්නේ මේ දකුණු පැත්තේ යටම තමයි තියෙන්නේ. හරිද?
මෙන්න මේකට ටික් එක දාන්න ඕනේ අනිවාර්යෙන් ටික් එක දාලා ඉන්ස්ටෝල් කරලා හරි. එතකොට සාමාන්‍ය 1.8 GB වගේ ඩවුන්ලෝඩ් වෙනවා. දැන් මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ ආයෙ ඒක රිමූව් කරලා දාන එක අපරාධින්ද මම එහෙම කරලා පෙන්නන්නේ නැහැ. ඒකයි මම ස්ක්‍රීන්ෂොට් එක තියාගත්තේ ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි. ඉතින් ඒක ක්ලියර් ඇති කියලා මම හිතනවා. හරි. Python එක අපි තාම ඩවුන්ලෝඩ් වෙනවා. අපි බලමු Python එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මොනවද කරන්න ඕනේ කියලා. මම මෙතන command කියලා ඒ zip එක ඇතුලේ දැන් මම දෙන zip එකේ තියෙන command කියලා එකක් notepad එකේ තියෙන මම ඔක්කොම command ටික. හරිද? ඒකේ තියෙන step ටිකත් මුලින්ම Python එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ අර VS Builder tool එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ command ටික run කරන්න ඕනේ CMD එකේ. හරිද? අපි බලමු මුලින්ම Python එක ඉන්ස්ටෝල් වෙනකන් ඉන්න ඕනේ ඔක්කොම කරන්න. ඒ ටික කරන්න ඕනේ. හරිද? Python ඉන්ස්ටෝල් වෙනකන් මම කියන්නම් තව දේවල් ටිකක් තියෙනවා කරන්න. ඔයගොල්ලන්ගේ zip එකේ ඇති add-in-channel.py කියලා එකක් ඇති. තව එකක් ඇති scraper.py කියලා. හරිද? හරි. ඒ දෙකෙන් එකක් ඕපන් කරගන්න. මුලින්ම add-in-channel.py කියන එක ඕපන් කරගමු. හරි. ඕපන් කරගන්න මේ edit with notepad++ එක දාලා තියෙනවනේ. ඒකෙන් ඕපන් කරන්න. නැත්නම් normal notepad එකෙන් ඕපන් කළා ප්‍රශ්නයක් නැහැ. හරි. මම මේකෙන් ඕපන් කරනවා. හරිද? හරි. ඔන්න ඔය කෝඩ් ටිකක් තමයි ඒකේ තියෙන්නේ. හරිද? මේ ඇවිල්ලා මම ඕපන් කළේ add-in-channel.py කියන ෆයිල් එක. හරිද? අර මම දෙන එකේ තියෙනවා. හරි. මේකට අපි මුලින් කරගන්න ඕනේ මේකේ අපි edit ටිකක් කරන්න තියෙනවා. මුලින්ම කරන්න ඕනේ වගේ Telegram එකේ ගිහලා වගේ number එක තියෙනවනේ. වගේ number එක ගන්න පුළුවන් settings වලට ගිහලා settings වලට ගියාම මෙන්න මේ වගේ මගේ number එකක් පෙන්නනවා. හරිද? මම මේ number එක මෙහෙම copy කරගෙන ගිහිල්ලා අර මෙතෙන්ට paste කරන්න ඕනේ. හරිද? මෙතෙන්ට paste කරන්න ඕනේ. ඔන්න දැන් paste කරලා තියෙන්නේ. හරිද? මේ number එක paste කරලා තියෙන්නේ. paste කරලා මෙන්න මේ ටික අර space ටික මකන්න ඕනේ. හරිද? මේ ටික delete කරලා මේ ටිකත් අයින් කරලා ධන කියන ලකුණ ඒකත් මකන්න ඕනේ. හරිද? එතකොට මෙන්න මේ විදිහට තමයි එන්නේ. හරිද? ඔයගලන්ට තේරෙන්නේ නැති මෙන්න මේ විදිහට තමයි එතකොට එන්නේ. හරිද? ඒ විදිහට ඔය number එක උතෙන්ට දාන්න ඕනේ. දාලා ඔක save කරන්න. හරිද? save කරලා close කරන්න. ඊට පස්සේ ආයෙ ගියා. දැන් අපි edit කළේ මෙන්න මේකනේ. ඊට පස්සේ තව එකක් තියෙනවා යට scraper.py කියලා. හරිද? අන්න ඒකත් right click කරලා edit ගිහිල්ලා ඒකටත් number එක add කරන්න ඕනේ. හරිද? ඒකෙත් තියෙනවා උඩම number එක phone කියලා. අන්න එතෙන්ට අපේ නම්බරේම එතෙන්ටත් ඇඩ් කරන්න ඕනේ. හරිද? මම ඒකටත් ඇඩ් කරලා අර ස්පේස් ටික මකලා ධන එක අයින් කරනවා. හරිද? ධන එක අයින් කරලා සේව් කරනවා. හරි. දැන් ඔන්න මේ දෙක ඉවරයි. හරිද? මම ඒක ක්ලෝස් කරනවා. හරි. දැන් එතකොට ඒක done. ඊට පස්සේ Python එක අපේ තාම start මේ install වෙනවා. ඊට පස්සේ දැන් ඔයා හිතන්නකෝ දැන් ඔයාගේ දැන් ඔයා හදන්නේ වෙන කෙනෙක්ගේ members වලට add කරන්නනේ. හරි. ඔයා මුලින්ම හොයාගන්න ඕනේ. දැන් මුලින්ම ඔයා channel එකක් හදනවනේ. දැන් මේක තමයි මම හදපු channel එක. හරිද? මේකේ දැන් subscribers වල නැහැ. මේකට තමයි මම කට්ටියව ඇදලා ගන්න. හරිද? මේකට ගිහිල්ලා ඔයා මෙතන ඔයගලන්ට පේනවා දකුණු පැත්තේ තියෙනවා link කියලා. හරිද? මේව දැන් ඔයාගේ හදපු channel එකට ගිහිල්ලා මෙතන link කියලා තියෙනවා. ඒක copy කරලා අරගෙන notepad එකට දාගන්න. හරිද? notepad එකට දාගන්න. ඒක copy කරලා අරගෙන. හරි. ඔන්න ඔය විදිය තමයි එතකොට එන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ ටික තියෙනවානේ. ඒ කියන්නේ මේ https මේ ටික නැතුව මේ මෙතන ඔයාගේ username එක තියෙනවානේ. ඔයාගේ link එකේ. ඒ කියන්නේ හැම link එකකම එහෙම තමයි තියෙන්නේ. අන්තිමට තමයි ඒ name එක තියෙන්නේ. අන්න ඒක copy කරලා ගන්න. හරිද? මේ මගේ channel එකට දාපු එක මම මේක මෙහෙම copy කරලා ගන්නවා. හරිද? copy කරලා අරගෙන මම යනවා ආයි යනවා add-in channel කියන එකට. හරිද? add-in channel කියන එකට ගිහිල්ලා මේකේ තියෙනවා channel username කියලා. හරිද? ඔයගලන්ට පේනවාද මෙන්න මෙතන තියෙනවා channel username කියලා. අන්න එතෙන්ට ඒ username එක දෙන්න ඕනේ. ඒ කියන්නේ මේක ඇවිල්ලා ඔයාගේ channel එකේ link එක මේ username එක තමයි මෙතෙන්ද දෙන්නේ. හරිද? දැන් මේ මගේ channel එකේ link එක තමයි මෙතෙන්ද දෙන්නේ. ඒ කියන්නේ ඔයා අර උස්සන් හදන එක්කෙනාගේ එක නෙමේ ඔයාගේ channel එක. හරිද? ඒක දීලා මම මෙතන මෙම control S එකක් ගාලා save කරනවා. හරි. හරි. ඊට පස්සේ මම ඒක close කරනවා. හරි. ඊට පස්සේ මම ආයෙ යනවා Telegram එකට. ඊට පස්සේ දැන් ඔයා දැන් අනිත් කෙනාගෙන් ගන්න members ලා ගන්න site එක තියෙනවනේ channel එක. දැන් මේකෙන් තමයි මම ගන්න. ඒ කියන්නේ මේකේ 17 දෙනෙක් ඉන්නවා. මම මේ 17 දෙනා තමයි ගන්නෙ. ඒකට ගිහිල්ලා ඒක ක්ලික් කරලා ඒකේ link එකක් ගන්න ඕනේ. හරිද? මෙන්න මේම ඒකේ link එකක් copy කරලා අරන් ගිහලා මම අර notepad එකටම දානවා යටට. හරි. දාලා මම ඒකෙත් මෙන්න මේ ටික copy කරලා ගන්නවා. අර මුල් ටික ගන්නෙ නැහැ. මේ ටික copy කරලා ගන්නවා. මම copy එකක් අරගන්නවා. ඊට පස්සේ ආයි මගේ folder එකට ගිහලා මේකේ තියෙනවා scraper.py. හරිද? අපේ අනිත් Python එක. ඒක මම මේක edit ගිහිල්ලා ඒකේ තියෙනවා target කියලා. හරිද? පොඩ්ඩක් යටට ඇවිල්ලා බලන්න targets කියලා එකක් ඇති. හරිද? මේ මෙන්න මෙතන තියෙනවා 30 වෙනි row එකේ තමයි තියෙන්නේ 30 වෙනි line එකේ target කියලා. අන්න එතෙන්ට මෙන්න මේක ඒ නම දාගන්න ඕනේ. හරිද? ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. target කියන තැනට ඒක දාගන්න ඕනේ. ඒ කියන්නේ අපි target කරන එක එතෙන්ට දාලා save කරන්න ඕනේ. හරි. දැන් ඔන්න අපි ඒක save කළා.
කිසි ප්‍රශ්නයක් නැහැ. වෙන මොකුත් එඩිට් කරන්න නැහැ. ওই ටික එඩිට් කළා නම් හරි. ඔන්න දැන් අපි මේ දෙකට අවශ්‍ය දේවල් ටික එඩිට් කරගෙන තියෙන්නේ. අපේ Python එක තාම ඉන්ස්ටෝල් වෙනවා. අපි බලමු ඉන්ස්ටෝල් වුණාට පස්සේ කොහොමද මේක රන් කරන්න කියලා. හරි. ඔන්න දැන් අපේ Python ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. මම මේක ක්ලෝස් කරනවා. හරි. දැන් ඔන්න අපේ මේ වැඩ ටිකත් ඉවරයි. අපි අපේ මේව එකත් හරි අපේ ෆෝල්ඩර් එකේ තිබ්බ ෆයිල් ටික හදාගත්තා. මේක තමයි ෆෝල්ඩර් එක. මේකේ අදාළ මේ ෆයිල් දෙක අපි හදාගත්තා. කිසි ප්‍රශ්නයක් නැතුව. දැන් අපිට තියෙන්නේ start menu එක කියලා cmd කියලා ඕපන් කරන්න. cmd කියලා ඕපන් කරලා මෙතෙන් දාන්න තියෙනවා කමාන්ඩ්ස් ටික. හරිද? ඒ කමාන්ඩ්ස් ටික මම දීලා තියන්නම්. මම අපේ අර මෙන්න මේකේ තියෙනවා මෙතන කමාන්ඩ්ස් කියන එකේ මේ ටික මෙහෙම කොපි කරලා මෙතන දාන්න. හරි. පළවෙනි එක දාලා එන්ටර් කරන්න. එතකොට ඉන්ස්ටෝල් වෙනවා. හරි. ඔය විදිහට ඉන්ස්ටෝල් වෙනවා. හරි. රතු පාටින් එරර් එකක් ආව පොඩ්ඩක් Google එකේ සර්ච් කරලා බලන්න. අනිත් chat GPT එකේ හරි Google එකේ හරි එහෙමම එරර් එක කොපි කරලා පේස්ට් කරන්න. එතකොට කරන්න ඕන දේ දායි. හරි. සාමාන්‍ය එරර්ස් එන්නේ අර මම කියපු දෙක ඉන්ස්ටෝල් කරනවා නම් අර මම කිව්ව VS Build එක ඉන්ස්ටෝල් කළොත් එරර් එන්නේ නැහැ. බැරි වෙලා හරි එරර් එකක් ආවොත් එහෙම Google එකේ දාන්න. නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න එරර් එක. හරි. මම මේ ටික ඉන්ස්ටෝල් කරන්න ඕන. හතරම ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරිද? මතක ඇතුවා හතරම ඉන්ස්ටෝල් වෙන්න ඕන අනිවාර්යෙන්. අපි දෙකයි ඉන්ස්ටෝල් කළේ. තුන ඉන්ස්ටෝල් කරේ නැහැ. කොපි කළා, පේස්ට් කරලා එන්ටර් කළා. හරි ලොකු දෙයක් නැහැ. හරි. ඔන්න දැන් ඔක්කොම ටික ඉන්ස්ටෝල් කළා. මම මේක මෙහෙම ක්ලෝස් කරනවා. හරි. ඊට පස්සේ යන්න ඕනේ අර මම ඩවුන්ලෝඩ් කරපු ෆෝල්ඩර් එකට යන්න. ඒ ෆෝල්ඩර් එක ඇතුළට යන්න. හරි. මේම ඔක්කොම ෆයිල් ටික තියෙන ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන මෙහෙම ක්ලික් කරන්න. හරි. ක්ලික් කරලා මෙතන ටයිප් කරන cmd කියලා. හරි. cmd කියලා ටයිප් කරලා. හරි. ඊට පස්සේ මෙතන ටයිප් කරන Python කියලා ගහලා S අකුර ගහලා ටැබ් එකක් දාන්න. ඒ කියන්නේ අර අපේ එතන ෆයිල් එකක් තියෙනවානේ scraper කියලා. scraper.py කියලා මෙන්න මේ විදිහට ටයිප් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට කමාන්ඩ් එක ටයිප් කරනවා. ටයිප් කරලා එන්ටර් කරන්න. හරි එන්ටර් කළා වුණ. හරි එන්ටර් කළා මේ ඔයගලන්ට පේනවාදී යට එකට ඇවිල්ලා පොඩි ඔහොම ඇවිල්ලා දින enter the code කියලා. හරිද? හරි. එතකොට ඔන්න ඔහොම ආවට පස්සේ ඔයාගේ Telegram එකට ගිහිල්ලා බලන්න ඕනේ. එතන කෝඩ් එකක් එනවා. හරිද? බලන්න Telegram එකේ මෙන්න මේ ඇවිල්ලා තියෙන ඔයගලන්ට පේනවද මේ? දැන් උඩටම ඇවිල්ලා තියෙන කෝඩ් එකක්. මේ Telegram එකෙන්ම තමයි මේ කෝඩ් එක එන්නේ. හරිද? ඉතින් මේ කෝඩ් එක මෙන්න මෙතන තියෙනවා login code කියලා. මම මේ කෝඩ් එක කොපි කරලා අතෙන්ට දානවා. කොපි කරන්න නැතුව ඔයා ටයිප් කරන්න. හරි. ඊට පස්සේ වෙලා තියෙනවා මෙන්න මේ විදිහට members scrape successfully කියලා. හරිද? ඔන්න ඔය විදිහට ඇවිල්ලා තියෙනවා. හරිද? හරි. දැන් එතකොට මේ වැඩේ ඕකේ. ඊට පස්සේ ඔහොම සක්සස්ෆුලි වෙන්න ඕනේ. මොකක් හරි එරර් එකක් ආව පොඩ්ඩක් කමෙන්ට් එකකට දාන්න නැත්නම් Google එකේ සර්ච් කරන්න අනිවාර්යෙන් හොයාගන්න පුළුවන්. chat GPT එක දැම්මොත් අනිවාර්යෙන් ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. මෙහෙම එරර්ස් එන්නේ නැති වෙන්නේ නැහැ. එරර්ස් එන්න පුළුවන්. හරිද? මේවා ඇවිල්ලා ස්ක්‍රිප්ට් නේ මේවා හදපුවානේ. ඉතින් අනිවාර්යෙන් එරර්ස් එන්න පුළුවන්. ඉතින් එරර් එකක් ආවොත් උඩ බිම් බලන් ඉන්න නැතුව පොඩ්ඩක් සර්ච් කරන්න. හරිද? ඊට පස්සේ මම ආයෙ සයිට් ටයිප් කරනවා Python කියලා ගහලා Python අපේ අර අනිත් ෆයිල් එක තියෙනවනේ. දැන් අපි scrape එක දැම්මා. ඊට පස්සේ තියෙන add in කියලා අන්න ඒකේ නම දාන්න ඕනේ. add in කියලා දාලා tab කළා නම් හරි. tab key එක එපුවාම ඔය ටික ඔක්කොම එකපාරට fill වෙනවා. නැත්තම් මේක මෙහෙමම type කළාත් හරි. හරි. මේක type කරලා මම මේක enter කරනවා. අපි බලමු. ඔන්න enter කළා. හරි. ඔන්න ආයෙ ආව enter the code. හරි. මම ආයෙ ගිහිල්ලා code එක ගන්නවා. Telegram එකට ගියා. මෙතනින් code එක ගත්තා. ඔන්න මම code එක ගත්තා 903.22. 903.22. ගහලා enter කළා. හරි. මෙතන යනවා start from කියලා. දැන් මෙහෙම එකපාර අපිට ගොඩාක් දානවා නම් සාමාන්‍ය Telegram එක උනත් අර එකපාරට බලනවා එක දිගට මෙයාට members add වෙද්දී අර block වෙන්න පුළුවන්. හරිද? ඒ හින්දා සාමාන්‍ය මම නම් කියන්නේ මුලින් 60 වගේ ඇඩ් කරගන්න. හරිද? ඒ කියන්නේ දවසට 60 ගානේ වගේ ඇඩ් කරන්න. මම මෙතන 1 කියලා දානවා. ඒ කියන්නේ ස්ටාර්ට් කරන්නේ 1කින් එන්ඩ් කරන්නේ 60න්. හරිද? ඔයා 60 පටන් ගන්න ඕනේ 120 එහෙම දාලා පටන් ගන්න. හරිද? ඒ සෝරි 60 දාලා උඩට ස්ටාර්ට් එක 60 දාලා සෝරි 61 දාලා එන්ඩ් එක 120 දාන්න. ඒ වගේ දවස ගානේ කරන්නේ ඒක එක දිගට කරන්නේ නැතුව දවස ගානේ කරන එක ඔයාගේ ඇඟට හොඳයි. හරිද? දාලා මම එන්ටර් කරනවා. හරි. ඔන්න දැන් ඔහොම වැටෙනවා.
හරි ඕක දැන් මේක නිකන් තියලා තියන්න තමයි තියෙන්නේ දැන් මේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක මුකුත් ක්ලෝස් කරන්න නැතුව ඔහම තියලා තියන්න තියෙන්නේ මේක ඉතින් මෙහෙම පොඩ්ඩ ඇඩ් කරනවා ඇඩ් වෙනවා හරිද මේක ඇඩ් වෙන්නේ මේ කියන්නේ දැන් මේ මම පෙන්නන්න ඔයගලන්ට කියන්නේ මෙතන ඇඩ් වෙලා මේ තියෙන එක ID එක මේ එක්කෙනෙක් දැන් ඇඩ් වෙලා තියෙන්නේ හරිද ඊට පස්සේ එයා තප්පර 60ත් 180ත් අතර ඉන්නවා ඒ කියන්නේ එක දිගට එක ළඟ ඇඩ් කරන්නේ නැහැ මම ස්ක්‍රිප්ට් එකට දාලා තියෙන්නේ මේ වගේ ටයිම් එකක් ඉන්න කියලා මොකද නැත්තම් ටෙලිග්‍රෑම් එකේ ඩිටෙක්ට් වෙනවා හරිද එයා තප්පර 180ක් ඉඳලා ආයෙ ඇඩ් වෙනවා හරිද මම මේක පෙන්නන්නම් අපේ දැන් අපි හදපු Shamod ටෙස්ටින් එකට ගිහිල්ලා දැන් ඉන්නේ දෙන්නයි දැන් මේකනේ අපි දැම්මේ දැන් මේක ඉන්නේ දෙන්නයි හරිද මම රිෆ්‍රෙෂ් කරලා බලනවා සාමාන්‍යයෙන් 3ක් වෙලා තියෙනවා හරිද තාම දෙන්නයි හැබැයි අප්ඩේටින් කියලා වැටෙනවා අපි බලමු ටික වෙලාවක් ඉඳලා මේක කොහොමද අප්ඩේට් වෙන්නේ කියලා හරිද පොඩ්ඩ අප්ඩේට් වෙනවා හරි බලමු ටිකක් වෙලා තියලා මේක පොඩ්ඩ තමයි ඇඩ් වෙන්නේ හරිද ඔයගලන්ට පේනවද දන්නේ නැහැ දැන් ඔන්න 4 දිනක් ඇඩ් වෙලා තියෙනවා හරිද ඉතින් ඔය වගේ පොඩ්ඩ ඇඩ් වෙනවා හරිද ඉතින් ඔක පොඩ්ඩක් කියලා දාලා තියන්න ඕනේ මේක මේව යටට යන්න දෙන්න ඕනේ එතකොට දන්නේම නැතුව ඔක ඇඩ් වෙලා තියෙනවා ඉතින් ඔක ඔයගලන්ට තියෙන්නේ ඔය වගේ දාලා නිකම්ම මුකුත් නොකර ඉන්න තියෙන්නේ කියන්නේ වා මේක මෙහෙම මිනිමයිස් කරලා ඔයාගේ වැඩ ටිකක් කරගන්න හරිද ඒකට දන්නේම නැතුව මේක ඇඩ් වෙනවා මම පෙන්නන්නම් ආයේ ෆෝල්ඩර් එකට ගිහලා ඔයගලන්ට අරක රන් කළාට පස්සේ මෙතන හැදෙනවා data.csv කියලා හරිද ඒක මම මෙහෙම ඕපන් කරලා පෙන්නන්නේ ඒක ඇතුළේ තමයි ඔය යූසර්ස් ලගේ ඔක්කොම මෙම්බර්ස් ලා ලිස්ට් එක තියෙන්නේ හරිද මේ බලන්න මේ 2000 ගානක මෙම්බර්ස් ලා ලිස්ට් එකක් ඉන්නවා නේ එතන අර පබ්ලික් එකේ තියෙන ඔක්කොම ටික ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් මෙතනින් තමයි ඇඩ් වෙන්නේ. ඉතින් ඔයාට ගැලපෙන කැටගරි එක දාලා ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. හරිද? මේක try කරලා බලන්න. අනිවාර්යෙන් ඕගලන්ට මැච් එකක් ගහගන්න පුළුවන්. හරිද? ඔයගලන්ගේ වීඩියෝ එක ප්‍රොමෝට් කරගන්න එක දේවල් වලට ඕගලන්ට මේක වැටෙනවා. හරිද? මේ මෙතන ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඕකෙන් තමයි ඇදලා ගන්න මේ ඇඩින් channel කියන එක මේ data CSV එක තමයි මෙතන ඇදලා ගන්න. ඒකෙන් තමයි ඇඩ් වෙන්නේ. හරිද? ඉතින් වීඩියෝ හොඳ ඇති කියලා හිතනවා. මම මේ ෆෝල්ඩ් එකම zip කරලා description එකට දාන්නම්. සිප් කරපු එකේ සිප් පාස්වර්ඩ් එක සිප් එකේ පාස්වර්ඩ් එකක් දානවා අර මේ වෙන හින්දා පාස්වර්ඩ් එක තමයි මම පාස්වර්ඩ් එක දාන්නම් Shamod කියලා හරිද සිම්පල් වලින් Shamod කියලා පාස්වර්ඩ් එක දාන්න හරිද එතකොට ඔයගොල්ලන්ට අන්ලොක් කරගන්න පුළුවන් සිම්පල් වලින් Shamod හරිද SHAMOD හරිද පාස්වර්ඩ් එක තමයි මම දැන් ටයිප් කරනවා සිප් එකේ පාස්වර්ඩ් එක තමයි Shamod හරිද මෙන්න මෙහෙමයි ඔන්න ඔය විදිහට සිප් එකට පාස්වර්ඩ් එකක් දාන්නම් මම ඒක ඔක අන්ලොක් කරගන්න ඕගොල්ලෝ Shamod කියලා ගහලා ඊට පස්සේ මේ ටික අර විදිහට කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් chat එකක් දාන්න අනිවාර්යෙන් ප්‍රශ්න එන්න පුළුවන් මොකද එකපාරට මේක ඕගොල්ලෝ කරද්දී track පයින්නෝනේ Python ගැන දැනුමක් නැත්නම් ඕගොල්ලන්ට libraries install කරද්දී මොන හරි issues වෙන්න පුළුවන් එහෙම නැත්නම් YouTube එකේ බලන්න නැත්නම් Google එකේ බලන්න නැත්නම් බැරි වුණොත් මට message එකක් දාන්න ඒකට මම help කරන්න හරි වීඩියෝ හොඳයි නම් like කරන්න subscribe කරන්න එහෙනම් ගිහින් එන්න ජය වේවා